ලාල් අද අපි ඇවිල්ලා ඉන්නේ ගාල්ල ඉම්මදුව කණන්කෙට. ඉතින් ඔන්න කණන්කේ ලංකා ෆුඩ් සිටි එකේ තමයි මේ වෙද්දි ඉන්නේ. ඉතින් ඔන්න මේ දෙසැම්බර් මාසයේ ඔෆර්ස් වගයක් යනවා කියලා අපිට ආරංචියක් ආවා. ඔන්න මේ වෙද්දි මේ දෙසැම්බර් මාසේ අලුත් අවුරුද්දේ ඔයාගේ චූටි දුව පුතා ඉස්කෝලේ යද්දි ඉතින් එයාට පොත් ලිස්ට් එක අනිවාර්යෙන් ගන්න ඕනනේ. ඉතින් ඔන්න පොත් ලිස්ට් එක මගේ අතේ තියෙනවා. ඉතින් මෙයාලා කියන විදියට මේ මෙයාලා දෙන ගානට වඩා අඩුවෙන් කොහේ හරි ලංකාවේ තැනක දෙනවා නම් අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලා කියන්න. ඔයාගේ බබාට අවශ්‍ය කරන, ඔයාගේ දරුවට අවශ්‍ය කරන පොත් ලිස්ට් එකම මෙයාලා දෙනවා. ඒ කියන්නේ ඒ තරම් අඩුවට මේ ලංකා ෆුඩ් සිටි එකෙන් ඔයාගේ දුවාට පුතාට පොත් ගන්න පුළුවන්. ඉතින් මෙයාලා ගාව පිටු 40 රුපියල් 38ක් වගේ තමයි වෙන්නේ. මෙන්න මේ පැත්ත පෙන්නුවොත් ඔයාලට බලා ගන්න පුළුවන්. පිටු 40 38ක් වගේ වෙනවා. පිටු 80 රුපියල් 45යි, පිටු 120 රුපියල් 75යි. ඉතින් ලංකාවේ කොහෙද මේ වගේ අඩුවට තියෙන්නේ? ඉතින් දුමිදු මෙන්න මේ පොත GSM 70 කියන ක්වොලිටි එකේ තියෙන පොත් තමයි ලංකා ෆුඩ් සිටි එකේ තියෙන්නේ. ඉතින් ඔන්න ළඟ එන පාසල් නිවාඩුවෙන් පස්සේ ඔයාගේ චූටි දුවා පුතා පාසල් යද්දී ගන්න අවශ්‍ය කරන පොත් ලිස්ට් එක මෙයාලගෙන් ගන්න පුළුවන්. ලංකා ෆුඩ් සිටි එයාලගේ තියෙනවා බර්ත්ඩේ ඩෙකරේෂන්ස්, ඒ වගේම මේ පැත්තේ තියෙනවා ඔයාගේ නිවසට අවශ්‍ය කරන හැමදේම, කෑම බීම ආහාර පාන හැමදේම. ඉතින් ඒවත් ගොඩක් අඩුවට සමහර දේවල් ගන්න පුළුවන්. මේ ඔෆර්ස් ටික යනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා වතුර බෝතල්, කෑම පෙට්ටි, ඒ වගේම පෙන්සිල් බොක්ස්, මේ පැත්තේ තියෙනවා තව තවත් පාසල් ළමුන්ට අවශ්‍ය කරන ගොඩක් දේවල්. ඉතින් විශේෂම කාරණාව තමයි ඔන්න කණංක ගාල්ල ඉමදුව කණංක ඇවට ඉන්න කෙනෙක් නම් ඔයා ඔයාගේ චූටි දුවාට පුතාට ගන්න අවශ්‍ය කරන පොත් ලිස්ට් එක ගන්න එන්න ඕන හොඳම තැන මෙතන. මොකද පිටු 80 පොතක් රුපියල් 45ට දෙන්නේ ලංකාවේ වෙන කොහෙද? ඊට වඩා අඩුවට දෙනව නම් අනිවාර්යෙන් මෙතනට එන්න ඕනේ. එයා මේ ආයතනයේ හිමිකාරීත්වය හිමිකරු සූදානම් අනිවාර්යෙන් ඔයාට පොත් ලිස්ට් එකම නොමිලේ දෙන්න. ඉතින් ඒ කියන්නේ මීට වඩා අඩුවට ගන්න තැනක් නෑ. අපි ඉතින් පිටු 80 රුපියල් 45ට වෙන කොහෙන්වත් ගන්න නෑ. ඉතින් ආරාධනා කරනවා ගාල්ල ඉමදුව කණංකේ මේ අවට ගාල්ල සිංහයා අපිව බලන ඔයාට ඔන්න ඔයාගේ ආදරණීය පුංචි දුවට පුතාට පාසල් යන්න අවශ්‍ය කරන පෑන, පැන්සල, මකනේ, වතුර බෝතලේ, කෑම පෙට්ටිය, පෙන්සිල් බොක්ස් එකේ ඉඳලා පොත් ලිස්ට් එක වෙනකන් හරිම අඩුවට හරිම පහසු විදියට ලංකා ෆුඩ් සිටි එකෙන් ගන්න පුළුවන් ගාල්ල ඉමදුව කණංකේ මම මේ ඉන්න තැනින්. ඉතින් ආරාධනා කරනවා අනිවාර්යෙන්ම මේ පැත්තට ඇවිල්ලා ඔයාගේ දරුවා වෙනුවෙන් ඔයාගේ දරුවට අවශ්‍ය කරන පාසල් උපකරණ ටික ගන්න එන්න කියලා ගාල්ල ඉමදුව කණංකේ පන්සල ළඟ තියෙන්නේ මේ ෂොප් එක ලංකා ෆුඩ් සිටි. ඉතින් අපි ගිහිල්ලා එන්න අපි ආයේ මේ වගේ ලස්සන තැනකින් හම්බෙමු.